Rashi's Cookery. Hi කොහොමද? මොනවදත් ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි හදන්න යන්නේ තවත් විශේෂ කෑමක්. මේක ඔයාලට breakfast එකට ගන්න පුළුවන්. ඒ වගේම diet කරන කෙනෙකුට උනත් කන්න පුළුවන් සුවිශේෂ කෑමක්. මේක ඔයාලට ඉතාමත් ඉක්මනින් පහසුවෙන් ලේසියෙන් හදා ගන්න පුළුවන් වගේම vegetarian කෙනෙකුට උනත් කන්න පුළුවන් රසම රස කෑමක්. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. අපිට අවශ්‍ය වෙනවා මේ විදිහට cornflakes, ඒ වගේම සීනු කපාගත් අර්තාපල්, සීනු ග්‍රේට් කරගත් කැරට්, සීනු කපාගත් බෝංචි, leeks, සීනු කපාගත් බීලුණු, සුදු ලුණු, අමු මිරිස්, කරපිංච සහ දෙහි බලුවක්. දැන් මම මුලින්ම මේ විදිහට භාජනයක් ලිපේ තියාගෙන මේකට මම තෙල් මේස හැන්දක ප්‍රමාණයක් වගේ එකතු කරගන්නවා. දැන් මේ තෙල් ටික හොඳින් රත් වීගෙන එද්දි මම මේකට සීනු කපාගත් සුදු ලුණු, කරපිංච, ඒ වගේ මමු මිරිස්, සීනු කපාගත් බීලුණු ටිකත් මම මේ වෙලාවේදී එකතු කරගන්නවා. ඒක හොඳින් මේ විදිහට බැද ගන්න ගමන්ම කලවම් කරගන්න ඕනේ. අපි ගොඩක් මේ ටෙම්පරාදුව රන්වන් පාට වෙනකම්ම බැදගන්නේ නැහැ. මේ වගේ වෙලාවෙදී තමයි මම මේකට සීනු කපාගත් අර්තාපල් ටික එකතු කරගන්නේ. ඒ වගේම කැරට් ටිකත් මම මේ වෙලාවෙදිම එකතු කරගන්නවා. ඒ ටිකත් අපි මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් මම මේ වෙලාවෙදි තමයි මම සීනු කපාගත් බෝංචි ටික එකතු කරගන්නේ. ඒකත් හොඳින් කලවම් කරගන්න. දැන් මම මේ වෙලාවෙදි ලුණු තේ හැන්දක ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඒ වගේම ගම්මිරිස් තේ හැන්දක ප්‍රමාණයක් මම මේ වෙලාවේදී එකතු කරගන්නවා. කෑලි මිරිස් තේ හැන්දකුත් එකතු කරගන්නවා. ඒකත් අපි හොඳින් කලවම් කරගන්න ඕනේ. ඔයා මස් මාළු වලට රුචි කෙනෙක් නම් ඔයාලට මේ වෙලාවේදී මස් මාළු එකතු කරගන්න පුළුවන්. නමුත් මම මේ vegetarian කෑමක් නිසා මම මේ විදිහට එළවලු විතරයි මේකට යූස් කරන්නේ. මේ වෙලාවේදී මම දෙහි යුෂ ටිකත් මේකට එකතු කරගන්නවා. හොඳින් අපි මේ විදිහට මික්ස් කරගමු. අපේ එළවලු ටික තෙලින් තැඹිලා තියෙන්නේ හොඳින්. දැන් මම මේකට සීනු කපාගත් leeks ටිකත් එකතු කරගන්නවා. ඒක මේ විදිහට අපි පොඩක් මික්ස් කරගන්නවා. ඒ වෙලාවෙදිම තමයි මම ඒකට cornflakes ටිකත් එකතු කරගන්නේ. මම අද මේක එක්කෙනෙකුට වගේ සෑහෙන ප්‍රමාණයක් තමයි හදාගත්තේ. ඔයාලට මීට වඩා අවශ්‍ය නම් මේකට අවශ්‍ය කලම නම් ඊට වඩා වැඩි ප්‍රමාණයක් එකතු කරගෙන මේක හදා ගන්න පුළුවන්. අපි cornflakes එකතු කළාට පස්සේ මේක ගොඩ වෙලාවක් ලිපේ තියාගන්නේ නැහැ. විනාඩියක වගේ ප්‍රමාණයක් තියාගත්තම ඇති. දැන් මම මේක හොඳින් mix කරගෙන ඉවරයි. මම දැන් ලිප off කරගන්නවා. මේ ඔයාලට පේන්නේ අවසානයේදී මම හදාගත් මගේ cornflakes veggie poha එක. දැන් මේක මම අවශ්‍ය මගේ plate එකකට දාගන්නවා. ඇත්තට මේක හරිම රසවත්, ඒ වගේම හරිම සුවඳක් එනවා මට මේ වෙලාවේදී. ඔයාලත් හදලා බලන්න. ඇත්තටම රස කෑමක්. ඔයාලා අනිවාර්යයෙන්ම මේ කෑම එක හදලා රස බලලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම like කරන්න, comment කරන්න, වගේම ඔයාලගේ යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි යාළුවනේ. එහෙනම් ඊළඟ දවසේ අපි තවත් රසවත් recipe එකකින් හමු වෙමු.